Hello, welcome to my YouTube channel. ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මේ part 2 packing video එකක් තමයි අද මං ඔයාලත් එක්ක ගෙනාවේ. වීඩියෝස් ප්‍රමාණය වැඩි හින්දා ළමයි මං part 2 එකක් කරන්න හිතුවා. ඉතින් ඔය තියෙන්නේ ලස්සනට ඩෙකොරේට් වලට ඔය මල් ෆ්ලවර් බොකේ එකක් අනිවාර්යෙන් ඕනේ නේ ළමයි. ඉතින් ඔය තියෙන්නේ ළමයි ෂූස් බොක්ස් එක. ඊට පස්සේ වෝටර් බොටල්ස්, ඔය වගේ ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස්. මේ ඇනිවර්සරි එකට ගත්ත ගිෆ්ට් මග් එකක් ඔය තියෙන්නේ. එහා පැත්තෙන් තියෙන ළමයි ජුවලරි බොක්ස් එක. ඒකට එහා පැත්තෙන් පොඩි බෙල්ට් එකක් තියෙනවා. ඕක චොකෝ බොක්ස් එක. ඒක උදේට මම රෙඩි කරනවා. ඔය මල් බොකේ එක ඔයාලා දැකලා ඇති. ඕකේ තියෙන ළමයි ඇනිවර්සරි එකට ගත්ත බඩු. ඕක ඔය බැක් කවර්ස් වගයක් තියෙනවා. තව ෂේවින් ෆෝම් එකකුයි තව ඩෙනිමුකුයි ෂර්ට් එකකුයි තමයි ළමයි ඕකේ තියෙන්නේ. ඔය තියෙන ළමයි අපේ අම්මා කලබසාගේ බර්ත්ඩේ එකට දෙන්න හිතන් ගත්ත බඩු ටික. ඔය තියෙන්නේ කලින් පැක් කරපු එක, එක වෙනස් වුණා. ඉතින් අදට ගිහින් යන්නම් බයි.